ඉතින් ඔයා අඩු මුදලක් වියදම් කරලා a53 5G ස්මාර්ට්ෆෝන් එකට යනවද? එහෙම නැත්නම් වැඩි මුදලකින් සහිතව a73 5G ස්මාර්ට්ෆෝන් එකටම යනවද? ඉතින් welcome to the විසාම් YouTube channel. අපි කතා කරමු මේ device එකේ තියෙන්නේ මොන වගේ performance කීපයක්ද කියන එක ගැන සහ specifications කොහොමද කියන එක ගැන. device දෙකේම price range එක ගැන කතා කරොත් mid range range එකට තමයි phone දෙකම අයිති වෙන්නේ. ඉතින් ඔයාලට වීඩියෝ එකේදී average price එක මම දැනුවත් කරන්නම්. design එක සහ body material එක ගැන කතා කරොත් ඉතින් ඔයා මුලින්ම මේ channel එක අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන්ම අපේ channel එක subscribe කරන්න. design එක සහ body material එක ගැන කතා කරොත් ඉතින් අපිට ලොකුවට කතා කරන්න දෙයක් නැහැ. මෙන්න මේ capacity එක ගැන අපිට Samsung ලගේ A series එකේ ගොඩක්ම device වල මෙන්න මේ විදිහටම තමයි අපිට protection වගේ දේවල් ගොඩක්ම තියෙන්නේ Samsung ලගේ A series එකේ තියෙන product වල. එතකොට මේ device එකෙත් ඔයාට quad camera option එකක් තමයි phone දෙකටම තියෙන bum module එකක් සහිතව සාමාන්‍ය glass front එකක් විදිහට. එතකොට protection එක වගේ දේවල් ගැන කතා කරොත් ඔයාට Gorilla Glass 5 protection එක තමයි device දෙකටම තියෙන්නේ. phone දෙකේම බර ගැන වගේ සඳහන් කරොත් ඔයාට gram 189ක වගේ යුක්ත බරක් මේ A53 device එකට තියෙනවා. gram 181ක බරක් මේ A73 device එකට තියෙනවා. frame thickness වගේ දේවල් ගැන කතා කරොත් ඔයාට 8.1 mm thickness වගේක් මේ A53 device එකට තියෙනවා. 7.6 mm thickness වගේක් මේ A73 device එකට තියෙනවා. එතකොට හීනි device එක තමයි A73 phone එක. ඒ වගේම තමයි glass front එකක් සහිතව සාමාන්‍ය දුරට plastic frame එකක් සහ plastic back design එකක් තමයි phone දෙකටම තියෙන්නේ. frame ගැන කතා කරොත් ඔයාට දකුණු පැත්ත frame එකේ power button එක සහ volume up down button දෙක device දෙකටම තියෙනවා. උඩ side එක ගැන කතා කරොත් ඔයාට A73 phone එකට අපිට sim එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි noise cancellation microphone එක තියෙනවා. ඉතින් ඔයාට A53 device එකටත් උඩ side එකේ noise cancellation microphone එක බලා ගන්න පුළුවන්. මේ device එකේ ඔයාට යට side එකේ තමයි sim එක තියෙන්නේ. ඉතින් device දෙකෙම යට side එක ගැන කතා කරොත් speaker එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි type C port එක සහ ඉතින් ඔයාට main microphone එක device දෙකටම තියෙනවා. එතකොට sim එක ඔයාට A53 device එකට බලා ගන්න පුළුවන්. sim එක ගැන කතා කරොත් ඔයාට hybrid dual sim slot එකක් තමයි device දෙකටම තියෙනවා. ඔයාට SD card එකක් සහිතව එහෙම නැත්නම් ඔයාට sim දෙකකින් යුක්තව පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. එහෙම නැත්නම් SD card එකක් සහිතව sim එකක් යුක්තව පාවිච්චි කරන්න පුළුවන්. එතකොට SD card එකේ ඔයාට max out 1 TB දක්වා SD card එකක් ඔයාට සාමාන්‍ය විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි speakers ගැන කතා කරොත් අපිට dual stereo speakers තමයි phone දෙකටම තියෙන. ඉතින් ඔයාට හොඳ sound quality එක device එකේම අපිට stereo speakers විදිහට ගන්න පුළුවන්කම තියෙනවා. device දෙකටම IP67 dust and water resistance option එක device දෙකටම support කරනවා. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මේ channel එක අලුත් කෙනෙක් නම් විසාම් YouTube channel එක subscribe කරන්න. display එක ගැන කතා කරොත් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන phone දෙකටම punch hole cutout එකක් විතර display එකේ තමයි selfie cam එක තියෙන්නේ. ඔයාලට display එකේ පුංචි වෙනසක් බලා ගන්න පුළුවන් device දෙකේ අතරින්. ඉතින් ඔයාලට A53 device එකේ ඔයාලට පොඩි notch එකක් තමයි මේ selfie cam එක phone එකට තියෙන්නේ. එතකොට ලොකු notch එකක් තමයි A73 phone එකට අපිට පුංචි වෙනසක් සහිතව device දෙකටම අපිට selfie cam එක වලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි sizes දේවල් වගේ ගැන කතා කරොත් ඔයාට අඟල් 6.5ක display එකක් A53 device එකට තියෙනවා. අඟල් 6.7ක display එකක් මේ A73 device එකට තියෙනවා. එතකොට ලොකු phone එක තමයි මේ A73 device එක. මොකද phone දෙකම අපිට එක වගේ තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට display එකේ quality වගේ දේවල් ගැන කතා කරොත් ඔයාට super AMOLED display එකක් තමයි phone දෙකටම support කරන්නේ. ඉතින් ඔයාට Samsung ලගේ තියෙන display ගැන ඉතින් අපිට කතා කරන්න දෙයක් නැහැ. device දෙකටම supreme display දෙකක් තමයි තියෙන්නේ. 120 Hz refresh rate එක phone දෙකටම තියෙනවා. එතකොට මේ phone දෙකේ prices වෙනස් වෙනවා. ඉතින් ලොකු gap එකක් සහිතව. ඒ වගේම තමයි brightness වගේ දේවල් ගැන කතා කරොත් ඔයාට 800 nits brightness වගේ තමයි phone දෙකටම තියෙන max out විදිහට. ඉතින් brightness quality උනත් ඉතින් ඔයාට හොඳ මට්ටමක තියෙන brightness quality එකක් තමයි device දෙකටම තියෙන්නේ. ඒ වගේම තමයි touch sampling rate එක ගැන කතා කරලා ඔයාලට 240 Hz touch sample rate එකක් device දෙකටම තියෙනවා. 185.4ක screen refresh එකක් ඔයාලට මේ A53 device එකට තියෙනවා. 187ක screen refresh එකක් මේ A73 device එකට තියෙනවා. device දෙකේම resolution වගේ දේවල් ගැන කතා කරලා ඔයාලට එකම pixel ලගයක් තමයි device දෙකටම තියෙන්නේ. 1080 2400 කියන pixel ලගේ සහ 20.9ක ratio එකක් ඔයාලට device දෙකටම තියෙනවා. PPI density ගැන කතා කරොත් ඔයාලට 405ක PPI density එකක් මේ A53 device එකට තියෙනවා. 393ක PPI density එකක් ඔයාලට A73 device එකට තියෙනවා.
ඉතින් ඩිස්ප්ලේ අතින් හොඳටම performance තියෙන්නේ මොන ෆෝන් එකේද? මොකද අපිට ලොකුවට වරදක් කියන්න දෙයක් නැහැ. මොකද ෆෝන් දෙකේම price එක ලොකු වෙනස් වීමක් වෙනවා. ඉතින් ඒක නිසා ෆෝන් දෙකටම තියෙන සුපිරිම ඩිස්ප්ලේ දෙකක් සහ ඉතින් ඔයාලට 120 Hz refresh rate එක ෆෝන් දෙකටම බලන් ගන්න පුළුවන්. ස්මූත් පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන හොඳ TTS ගන්න පුළුවන්කම තියෙන brightness quality සහ හොඳ pixel ලගය ෆෝන් දෙකටම තියෙනවා. ඩිස්ප්ලේ එකේ ප්‍රොටෙක්ෂන් එක වගේ දේවල් ගැන කතා කරත් ඔයාලට Corning Gorilla Glass 5 ප්‍රොටෙක්ෂන් එක තමයි ඩිවයිස් දෙකටම අපිට දීලා තියෙන්නේ. ඒ contrast ratio එක ගැන කතා කරත් ඔයාලට සුපිරිම contrast ratio එක ෆෝන් දෙකටම තියෙනවා. ඉතින් ඔයා අනිවාර්යෙන්ම මේ channel එක අලුත් කෙනෙක් නම් විසාම YouTube channel එක subscribe කරන්න. කලර්ස් ගැන කතා කරත් ඔයාලට කලර්ස් වෙන වෙනම බලා ගන්න පුළුවන්. hardware performance ගැන කතා කරත් ඔයාලට Android 13 version එකෙන් support කරන One UI 5.1 කියන software update version එක තමයි මෙන්න මේ ෆෝන් දෙකටම තියෙන්නේ. ඉතින් ඔයා වීඩියෝ බලලා වෙලාවට මෙන්න මේ versions වෙනස් වෙලා තියෙන්න පුළුවන්කම තියෙනවා. chipset එක ගැන කතා කරලා ෆෝන් දෙකම 5G connection එක තියෙන ෆෝන් දෙකක් ඉදිරියට අපිට recommend කරගන්න පුළුවන්කම තියෙන chipset එක ගැන කතා කරොත් ඔයාලට Exynos 1380ක 5 nanometer chipset එක තමයි ඔයාලට මේ A53 device එකට තියෙන්නේ. එතකොට Qualcomm Snapdragon 770G 5G 6 nanometer chipset එක තමයි මේ A73 ෆෝන් එකට තියෙන්නේ. එතකොට ඩිවයිස් දෙකටම ඔක්ටා-කෝර් CPU එකක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. GPU version එක ගැන කතා කරොත් ඔයාලට Mali G68 version එකේ වාට A53 device එකට තියෙනවා. Adreno 642L version එක මේ 73 device එකට තියෙනවා. chipset දෙකේ තියෙන performance ගැන කතා කරොත් ඉතින් ඔයාලට වරදක් කියන්න දෙයක් නැහැ. ෆෝන් දෙකම රිලීස් කරලා තියෙන 2022 මාර්තු වගේ තමයි ෆෝන් දෙකම අපිට රිලීස් කරලා තියෙන්නේ. එතකොට ෆෝන් දෙකේම තියෙන chipset performance ගැන කතා කරත් ඔයාලට හොඳටම performance තියෙන ගන්න පුළුවන්කම තියෙන chipset දෙකක් තමයි device දෙකටම support කරන්නේ. casual වුණත් game play කරන්න පුළුවන්කම හැකියාව තියෙන chipset දෙකක් තමයි smooth ෆෝන් එක run කරන්න පුළුවන්කම තියෙන hardware තමයි ෆෝන් දෙකටම support කරන්නේ. PUBG Call of Duty වගේ ගත්තොත් ඉතින් ඔයා game play කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම අපිට වැදගත් වෙනවා. PUBG graphic HD settings වල වාට hide වගේ දාලා play කරන්න පුළුවන්කම තියෙනවා A53 device එකේ. එතකොට ඔයා Call of Duty වගේ ගහන කෙනෙක් නම් ඔයාට hide graphic වල frame rate එක very high වගේ දාලා play කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා. lag beam එකකින් තොරව පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන hardware performance තමයි ඉතින් මේ A53 ෆෝන් එකටත් තියෙන්නේ. එතකොට A73 ෆෝන් එකෙන් ඔයාට PUBG Call of Duty වගේ මේ device එකෙන් ඔයා play කරනවා නම් PUBG වගේ play කරනවා නම් ඔයාට HDR graphic වල ultra වගේ දාලා play කරන්න පුළුවන්. එතකොට Call of Duty වගේ අපි සාමාන්‍ය play කරනවා නම් very high වල එහෙම නැත්නම් graphic very high වල ඔයාට frame rate එක max වගේ දාලා play කරන්න පුළුවන්. ඉතින් පුංචි වෙනසක් වෙනවා. ඉතින් hardware performance එකෙන් අපිට A73 ෆෝන් එක තමයි තියෙන speed එක අතින්. ඉතින් ඒක මොකද price range එක අතින් මෙන්න මේ ෆෝන් දෙකේම price range එක වෙනස් වීමක් වෙනවා. ඉතින් ලොකු gap එකක් තියෙනවා price range එක අතින්. ඉතින් නමුත් ඔයාලට gaming පැත්තට අපිට A53 ෆෝන් එකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට කිසි ගැටලුවක් වෙන්නේ නැහැ මෙන්න මේ device එකත්. ඉතින් ඔයා ඒක වීඩියෝ බලලා වෙනවනම් ඉතින් මෙන්න මේ versions වගේ දේවල් වෙනස් වෙලා තියෙන්න පුළුවන් game වගේ performance වලදී. RAM එක සහ ROM එක ගැන කතා කරොත් ඉතින් ඔයා අනිවාර්යෙන්ම මේ channel එක අලුත් වෙන විසාම් බ්‍රෝ YouTube channel එක subscribe කරන්න. A53 ෆෝන් එකේ වාට 4GB 6GB 8GB version එකේ මේ device එක බලා ගන්න පුළුවන් RAM එක විදිහට. A73 device එක ගැන කතා කරොත් වාට 6GB සහ 8GB version එකෙන් විතරයි මේ device එකට තියෙන්නේ. internal storage ගැන කතා කරොත් ඔයාලට ෆෝන් දෙකම එකම capacity එකක් තමයි තියෙන්නේ. ඔයාලට 128GB සහ 256 වලින්. ඉතින් මෙන්න මේක RAM එකත් එක්ක වෙනස් වීමක් වෙනවා device දෙකේම capacity වලින්. external virtual RAM එක ගැන කතා කරොත් ඔයාලට GB 6ක වගේ external virtual RAM එක device දෙකටම තියෙනවා. camera setup එක ගැන කතා කරොත් අපිට ෆෝන් දෙකේම camera setup එක quad camera option තමයි device දෙකටම තියෙන්නේ. A53 ෆෝන් එකේ camera ගැන කතා කරොත් ඔයාලට ප්‍රධාන camera දිර ඔයාලට OI lens එකක් තමයි තියෙන්නේ. OIS ප්‍රධාන camera දිර ඔයාලට megapixel 64ක f1.8 වලින් 26mm wide lens එකක් සහ megapixel 12ක frame rate එක ඔයාලට f2.2 අංශක 123ක ultra wide lens එකක් සහ megapixel 5ක f2.4 macro lens එකක් සහ megapixel 5ක f2.4 depth sensor එකක් බලා ගන්න පුළුවන්. A73 ෆෝන් එකේ camera setup එක ඔයාලට quad camera option එකක් තමයි මේ device එකකට තියෙන්නේ. ප්‍රධාන lens එක විදිහට ඔයාලට OIS lens එකක් තමයි මේ device එකකට තියෙන්නේ. megapixel 108ක f1.8 වලින් wide lens එකක් සහ megapixel 12ක frame rate එක f2.2 ultra wide lens එකක් සහ megapixel 5ක f2.4 macro සහ megapixel 5ක f2.4 depth sensor එකක් මේ device එකට බලා ගන්න පුළුවන්. megapixel 108ක lens එකක් තමයි මේ A73 device එකට තියෙන්නේ. price range එක අතින් මේ ෆෝන් එක වැඩි.
එතකොට සුපිරිම ෆීචර්ස් කීපයක් ඩිවයිස් දෙකටම තියෙනවා. වීඩියෝ රෙකෝඩින් ගැන කතා කරොත් අපිට ඩිවයිස් දෙකටම 4K වීඩියෝ කෝල් එකක් ඔයාලට ගන්න පුළුවන්. මිඩ් රේට් ප්‍රයිස් එකත් එක්ක අනිවාර්යෙන් ඒක වැදගත් වෙනවා. මොකද 4K කියන්නේ. ඉතින් ඔයාලට 4K ෆෝන් දෙකටම සපෝට් කරනවා. 4K 30fps සහ 180p 30fps වගේ දේවල් ක්වොලිටි වලින් අපිට බලා ගන්න පුළුවන්. සෙල්ෆි කැම් එක ගැන කතා කරොත් අපිට මෙගාපික්සල් 31ක සෙල්ෆි කැම් එකක් තමයි ෆෝන් දෙකටම තියෙන්නේ. එතකොට ගොඩක්ම වටිනවා. ඉතින් මෙන්න මේ සෙල්ෆි කැම් එකේ තියෙන වීඩියෝ ක්වොලිටිය ෆෝන් දෙකටම වාට 4K වීඩියෝ ක්වොලිටිය සෙල්ෆි කැම් එකකට වාට බලා ගන්න පුළුවන්කම තියෙනවා. 4K 30fps සහ 180p 30fps දක්වා ඉතින් වාට සෙල්ෆි කැම් එකෙන් වීඩියෝ ක්වොලිටියක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අන්න ඒ ෆීචර් නම් ගොඩක්ම වැදගත් වෙනවා. 4K දක්වා ඉතින් වාට වීඩියෝ ක්වොලිටියක් ගන්න පුළුවන්කම තියෙන නිසා ඩිවයිස් දෙකේම ඉතින් ඔයා අනිවාර්යෙන්ම මේ channel එක අලුත් කෙනෙක් නම් විසාම් YouTube channel එක subscribe කරන්න. sensor ගැන කතා කරොත් අපිට in display fingerprint sensor එකක් තමයි ගොඩක්ම fast device එකකට බලා ගන්න පුළුවන්කම තියෙන face ID පාවකම සහිතව. accelerometer එක, gyro, compass සහ barometer එක සහ vertical proximity sensors අපිට a53 device එකට තියෙනවා. accelerometer එක, gyro, proximity සහ compass sensors වාට a73 device එකට බලා ගන්න පුළුවන්. බැටරි කැපැසිටි එක ගැන කතා කරොත් ඩිවයිස් දෙකේම මිලියම් පවර් 5000 කිව්ත් බැටරි කැපැසිටි එකක් තමයි ඩිවයිස් දෙකටම බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. charging speed එක ගැන කතා කරොත් ඔයාලට 25 watt fast charging device දෙකටම support කරනවා. ආසන්න වශයෙන් ඔයාලට පැයයි විනාඩි 20ක් වගේ යන ෆෝන් දෙකම full charge වෙන. ඉතින් 25 watt fast charge වලින් battery use experience ගැන කතා කරොත් ඔයාලට සාමාන්‍ය දවස් දෙකක් වගේ casual පාවිච්චි කරනවා නම් ඉතින් ඒ වගේ පාවිච්චියක් ගන්න පුළුවන්කම තියෙන ෆෝන් දෙකේම. එතකොට gaming වගේ play කරනවා නම් ඔයාලට පැය 10ක වගේ ආසන්න time එකක් තමයි device දෙකටම තියෙන්නේ. ඔන්න ඔය දේවල් ටික තමයි මේ device දෙකේ තියෙන අතර වෙනස ගැන ඉතින් අපිට ප්‍රධාන කරුණු විදිහට කතා කරන්න තියෙන්නේ. price point එක අතින් අපිට ලොකු වෙනස් වීමක් වෙනවා. ඉතින් ෆෝන් දෙකේම device දෙකමයි තියෙන්නේ mid range range එකට. ඉතින් ඔයා අනිවාර්යෙන්ම channel එක අලුත් කෙනෙක් නම් විසාම් YouTube channel එක subscribe කරන්න. ඉතින් අඩු මුදලක් වියදම් කරලා ඔයා A53 device එක ගන්නවද? එහෙම නැත්නම් වැඩි මුදලකින් මේ A73 ෆෝන් එක ගන්නවද? ෆෝන් දෙකේම price range එක අපිට A53 device එකේ price range එක ගැන කතා කරොත් ඔයාලට පරණ price එක රුපියල් 67000 වගේ price range එකක් තමයි මේ device එකට තියෙන්නේ. එතකොට නවතම price එක රුපියල් 120000 වගේ price point එකක් තමයි ඉතින් මේ ෆෝන් එකට තියෙන්නේ. brand management එක සහ internal storage එක සහ color එක අනුව ඉතින් මෙන්න මේ price point එක වෙනස් වීමක් වෙනවා. ඉතින් ඔයාලට average මට්ටම තමයි ඉතින් මෙතනින් price එක idea එකක් ගන්න පුළුවන්කම තියෙන රුපියල් 120000ක් price එක අඩු වැඩි වීමක් වෙන්න පුළුවන් RAM එක සහ කීපු විදිහට. එතකොට A73 ෆෝන් එකේ ඔයාලට price point එක පරණ price එක රුපියල් 80000ත් 90000ත් වගේ අතර price point එකක් තමයි මේ device එකට තියෙන්නේ. ඒතර නවතම price එක රුපියල් 1,40,000ක් නැත්නම් 1,50,000 වගේ average මට්ටමකට තියෙන price range එකක් තමයි ඉතින් මෙන්න මේ device එකට තියෙන්නේ. මේ phone එකෙත් price එක වෙනස් වීමක් වෙන්න ඉඩ තියෙනවා, අඩු වැඩිවීමක් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඔයා වීඩියෝ බලන වෙලාව සහ color එක, internal storage එක සහ RAM management එක අනුව මෙන්න මේ phone දෙකේ price එක, phone දෙකේම price එක වෙනස් වීමක් වෙන්න ඉඩ තියෙනවා. තීරණය ඉතින් ඔයා කරන්න කෝකද ඔයාට වටින්නේ කියන එක ගැන, performance කොහොමද කියන එක ගැන මම හිතනවා ඉතින් ඔයා idea එකක් ගන්න ඇති කියන එක ගැන ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මේ channel එක අලුත් කියන නම් channel එක subscribe කරනවා. ඉතින් අනිවාර්යයෙන්ම මේ වගේ තවත් සුපිරිම ෆෝන් වීඩියෝ එකකින් එනවා. ඉතින් ඔක්කොටම උසන්නේ දීපීටයි. පරිස්සමෙන්ම ඉන්න.